1971 වර්ෂයේ කතරගම යුද හමුදා කඳවුර පිහිටලා තිබුණේ මේ ස්ථානයේ. නමුත් අද මෙම ස්ථානයේ තිබෙන්නේ ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයට අයත් වන විශ්‍රාම ශාලාව. 1971 වර්ෂයේ අප්‍රේල් මාසේ 10 වෙනිදා ප්‍රේමවතී මනම්පේරිත් එවැගේම ජනතා විමුක්ති පෙරමුණේ මේ පන්ති සඳහා සහභාගී වූ කාන්තාවන් 5 දෙනා රැගෙන ඉන්නේ මෙම ස්ථානෙට. මේ එවකට කතරගම යුද හමුදා කඳවුර පැවති ස්ථානය. ප්‍රේමවතී මනම්පේරි මේ යුද හමුදා කඳවුර භූමියේ සිට ඇයව ඝාතනය කරන්න රැගෙන යනවා. මීටර් 100ක් විතර දුරින් තමයි ගුණසිරි හෝටලේ පිහිටලා තියෙන්නේ. ඒ අතරතුරේ තමයි ප්‍රේමවතී මනම්පේරි මේ විදිහට රැගෙන යන්නේ. ප්‍රේමවතී මනම්පේරිට පළවෙනි වෙඩි ප්‍රහාරය එළවෙන්නේ මේ ගස ළඟදී. एकदास नम से हत्या वर्षे दी प्रेमवती मनम पेरी अवरुद कुमार सर किरुल पल दिन मे स्थान अब दैव सरदम कटद प्रेमवती मनम पेरी गातने वाणे कुनसिरी होटल इद्रिपीट प्रेमवती मनम पेरी गातने सिद्धवाणी मे स्थान हरिटम अद मेम स्थान स्मारक अखो मे स्थान හැඳින ගැනීම සඳහා කිසිවකුත් ඉතුරු වෙලා නැහැ. කතරගම රූමතිය ප්‍රේමවතී මනම්පේරි ඝාතනය පිළිබඳවයි අද අපි කතා බහ කරන්නේ. 1971 වර්ෂයේදී ඝාතන වෙන කතරගම රූමතිය ප්‍රේමවතී මනම්පේරිය සිහිවන්නට තමයි මේ ස්මාරකය ඉදි කරලා තියෙන්නේ. 1979 දී තමයි මේ ස්මාරකය ජනසතු කරන්නේ. මේ ස්මාරකයේ අසල තියෙන මේ පළකේ මෙන්න මෙහෙම සඳහන් වෙනවා. ස්වකීය පාරිශුද්ධිය පූජා කොට ජීවිතය ගලවා ගැනීමේ හැකියාව තිබියදීත් නොකිලිටිව මිය යාම උතුම් කොට සලකා මරණීය වද බන්ධනවලට කැපව දෙපා ශක්තිය නොමැතිව වැටිය සිටියදීත් මාතෘ ප්‍රේමය ප්‍රදර්ශනය කරවමින් 1971 වර්ෂයේ අප්‍රේල් මාස 17 වෙනි දින කතරගමදී දිවිදුන් ප්‍රේමවතී මනම්පේරි වීරවරිය කියලා මේ පළකයේ සඳහන් වෙනවා. ඇත්තනම ඇය වීරවරියක්. නොබියව තමා මරා දමන ලෙස සොල්දාදුවන්ට ඇය අණ කරනවා. ඇය සිහි ගන්නොනටයි මේ ස්මාරකය මෙතන ඉදි වෙන්නේ. ඔබට පුළුවන් හම්බන්තොට කතරගම මාර්ගයේ එනකොට දෙටගමුව වැව ළඟදී මේ ස්මාරකය අපිට මොන ගැහෙනවා අඩෝ මතුවේනි කෝ ඔය සිදුවීම තමයි කියන්නේ මම හිතන්නේ ඔව් ඒක තමයි කියන්නේ ඔව් ප්‍රේමවතී මනම්පිරිට ඒ වෙනකොටත් පණ තිබුණා නේ පණ තිබුණා එතකොට නමුත් නේ ගුණවත් මහත්තයා කරපු ලොකු වැරද්දක් තමයි ඒක අත්තරංගුට ගැනීම අත්තරංගුට ගැනීම ගැනීම නෙමෙයි අත්තරංගුට අරගෙන හමුදාවට දුන්න එක ඒකත් නෙමෙයි මරන්නේ නැහැ මෙයා මම කිව්වනේ දුසින ගලට පස්සේ මේ हमदावें आवा अल अप मर अप दिखता तिब्बा इसे मन पेर मेरुआ ප්‍රේමවතී මනම්පේරි ඝාතනයේදී ඇසින්දුට සාක්ෂිය එකම සාක්ෂියයි තියෙන්නේ ඒ එවකට ගුණසිරි හෝටලය මේ ඝාතනය සිදු කරන ස්ථානයේ තිබුණේ ගුණසිරි හෝටලය එහි මුදලාලි මහත්මයා ගුණසිරි මුදලාලි මහත්මයා අපිත් එක්ක ඉන්නවා දැන් මේ සිදුවීම මතකද අපෝ කියන්නකෝ සිදුවීම කොහමද උනේ කියලා දෙන්නේ මේ ඒ කට්ටියත් එක මෙහෙත් මනම්පේරි අරනවා මනම්පේරි හමුදා කඳුරට අරන් යනවද? ඔව් කඳුරට ගෙනිච්චා. ගෙනිච්චා. ඔව්. ඊට පස්සේ හමුදා කඳුරට ගෙනිහිල්ලා දෙලි දිනනවා.
මේ කතාව හරි හැටි දකින්නේ ගුණසිරි මොදලාලිත් ඔහුගේ මවත් ඒ වගේම ගුණසිරි මොදලාලගේ මල්ලිත් අවාසනාවකට මල්ලිත් අම්මත් මේ වන විට ගුණසිරි මොදලාලගේ මල්ලිත් අම්මත් ජීවතුන් අතර නැහැ ගුණසිරි මොදලාලටත් දැන් වයස අවුරුදු 85ක් මේ කතාව ඔබට හරි හැටි ඔහුට කියන්නට බෑ නිසා ඔහුගේ බිරිඳ පියසීලි මහත්මිය අපිත් එක්ක ඉන්නවා මේ කතාව ඔබට කියන්න ප්‍රේමති මනම් පේරි මේ හෝටලෙට ආවා ගියපු කෙනෙක්ද ආවා කියන්නේ මේගොල්ලන් අඳුරනවා ඒ දැල්සන පොඩි කාලේ ඉස්කෝලේ යනකොටම අඳුරනවා තාම තාම වැඩිින් ඉස්කෝලේට එන්නේ මෙතන ඒක නිසා අඳුරනවා අඳුරනවා ඔව් ප්‍රේමවති මනම් පේරි ඔව් ගුණසිරි මුදලාලිගේ හෝටලේ ඉදිරි පිටමයි ඔව් අවුරුදු කුමාරි විදිහට අභිෂේස් ලබන්නේ ඔව් අවුරුදු කුමාරි විදිහට ඒ අවස්ථාව ගුණසිරි මුදලාලි දැකලා තියෙනවද කියන්නේ ඔව් දැක්කද ඔව් හරි රූමත් යුවතියක් යුවතියක් කොණ්ඩේ දිගට හොඳට ඔස්ස මාතට හොඳට හිටපු කෙනෙක් ගුණසිරි මුදලාලි අඬනවා ඔව් එහෙනම් මතක් කරනකොට අඬනවා ඒ මේ කියාපු විදියට දැන් පළාත් පාර්ලිමේන්තුවේ නැහැ පොලිසිය එතනට ගෙනිහිල්ලා තිබුණේ ජේවිපී කින් ඒ කඩලා නේ හොඳට විතර පොලිසිය කඩලා දැන් ඔය ළංගම ඩිපෝ ඔව් ඔව් ඩිපෝ වලට අයිති විශ්‍රාමශාලාව පිහිටි ස්ථානය තමයි පොලිසිය තිබිලා තියෙන්නේ තිබිලා තියෙන්නේ ඔව් එතන දැන් අරන් ගිහිල්ලා වෙඩි එතන වෙඩි තියලා තියෙනවා වෙඩි තියලා තමයි පාරට ගෙනල්ලා තියෙන්නේ ඇඳුම් ඇඳුම් තිබිලා නැහැ ඇඳුම් තිබුණ නැහැ කියලා මෙයා කියනවා ඊට පස්සේ වෙඩි එතකොටත් වෙඩි පහක් තියලා තිබුණේ තියලා ගෙනල්ලා ඒ මේගොල්ලෝ කඩේ ගාවට ඇවිල්ලා තියෙන එතන ඊට පස්සේ මෙයාට කෝල මොනවද මෙයාට ඊට කඩේ ඇතුළට ඇවිල්ලා වතුර ඉල්ලලා වතුර ටිකක් දෙන්න අයිය කියලා කිව්වලු මේ ප්‍රේමවතිය නම් පෙරි වතුර ටිකක් ඉල්ලනවා ඔව් වතුර ටිකක් ඉල්ලන පස්සේ වතුර දෙන්න එපා කියලා ඈත ඉඳන් එක්කෙනෙක් කියනවලු අඩෝ වතුර එන්න කොයි ඊට පස්සේ මේ ඔය සිදුවීම තමයි කියන්නේ මම හිතන්නේ ඔව් ඔව් ඒක තමයි කියන්නේ ඔව් ඊට පස්සේ එතන හිටපු ලොක්ක තමයි කියලා තියෙන වතුර දෙන්න කියලා. ආ. ඔව් ඊට පස්සේ වතුර දීලා ඊට පස්සේ තමයි එතනම වැටිලා තියෙන ඒ වෙලාවට. වතුර බීලා වැටිලා තිබුණා. වැටිලා තේ වැටි වැටෙන්නේ කියලා කිව්වා මේගොල්ලෝ. ඊට පස්සේ ඉතින් අර පයින් තමයි වලගාවටම ගිහිල්ලා තියෙන්නේ. පයින් වලට ගාලට ගිහිල්ලා හැලඩි මම තමයි ඉඳලා තියෙන්නේ. හැලඩි මම. ඒ කියන්නේ මේ ගුණසිරි හෝටලයේ ඉදිරි පිටට තමයි අරන් යන්නේ. අරන් යන්නේ. මීටර් 100ක් වගේ ආසන්න දුරක්. ඔව්. ඔව් අරන් ගිහිල්ලා එතන ආය ඇවිද්දෙව්වේ නෑ නේද පාරේ ඈ ඊට පස්සේ මේ අරන් ගිහිල්ලා තමයි වෙඩි තියලා තින්නේ එතෙන්දී වෙඩි තියලා නෑ වලට දාන්න ඉත බාලේ වලේ මේ ආන්ටි කරලා තියෙදි තමයි නැගි ආයි වලේ වාඩි වෙලා තියෙන්නේ වලේ වාඩි වෙලා වලින් මමට කරබ් දෙක ගලවලා දීලා තියෙන්නේ ජාමි ඊට පස්සේ මේ ආයිත් කරන්ට වෙඩිල්ලත් තියම වැටිලා ඒ වෙඩිල්ල තමයි එහෙමම වෙඩි තියපු ගම වල වත්පත් දාලා තියෙනවා මැරිලා නැහැ එතකොට මැරිලා නැතිලු නැහැ කියලා කියනවා මේ ඒ ජාමි තමයි වල දාලා ආයි ගොඩ ගත්තා කොතර කාලෙකට පස්සේ ගොඩ ගත්තේ මාස තුනක් විතර ගිහලා ගොඩ ගත්තා කියලා කියයි මාස තුනකට පස්සේ ගොඩ ගත්තා කියනවා ඔව් ගොඩ ගත්තා කියනවා එතකොටත් මොනවත් වෙලා තිබුණ නැහැ කියලා කිව්වා මෙයයි කිව්වා ප්‍රේමති මනම්පීරේගේ දේහය මාස තුනකින් පස්සේ නත් හොඳ තත්ත්වෙ තිබුණා ඔව් හොඳ තත්ත්වෙ තිබුණලු මේගොල්ලන් කියන්නේ තියන පණතියදී වල දාපු නිසා එහෙම නරක නෙවි තියෙන්නේ නැතිලු පොළොවට මේ වෙලා. ඇලඩින් මාමා කොහොමද එතෙන්ට එන්නේ? ඇලඩින් මාමා යන්න කවට යන්නේ? ඒ මොකටද යන්නේ? බුලත්තර ගන්න. ආ බුලත්තර කන්න යනකොට තමයි ඇලඩින් මාමා මෙතෙන්ට එන්නේ නේද? හරි. අපි ඒ ඇලඩින් මාමත් එක්ක කතා ඇලඩින් මාමා දැන් නෑ ජීවතුන් අතර. ඔහුගේ බිරිඳ ඉන්නවා අපි කතා කරන්න යන්න. ඔව්. බොහොම ස්තුතියි නේද? කතරගම රූපසුන්දරිය ප්‍රේමවති මනම්පේරි ඝාතනයේදී යම් මොහතක ප්‍රේමවති මනම්පේරි කියනවා තමන්ගේ තෝඩු දෙක ගලවලා කරාමු දෙක ගලවලා මේක ගිහිල්ලා දෙන්න කියලා තමන්ගේ අම්මට ඒ කියන්නේ ඇලඩින් සිල්වා මහත්මයාට ඇලඩින් සිල්වා මහත්මත් අද ජීවතුන් අතර නැහැ නමුත් ඔහුගේ බිරිඳ ඉන්නවා අපිත් එක්ක කතා කරන්න නම මොකක්ද අම්මේ? සෝමාවති. සෝමාවති. දැන් වයස කීයද? 83ක් වෙනවා. 83ක් වෙනවා. ලේසි කාලයක් නෙමෙයි නේද? දැන් මේ සිදුවීම වෙලත්. ඔව්. 83ක් වෙනවා. ඇලඩින් සිල්වා කියන්නේ ඔබේ ස්වාම්පුර්ෂයා. මහත්තයා. මහත්තයා. ඇත්තටම එතෙන්ට ඔබගේ ස්වාම්පුර්ෂයා යනවා. මොකද්ද මේ කතාව? අයියා ගියේ
අර හමුදා කට්ටිය හිටියනේ. ඒගොල්ලෝ මට කන්න මේව දුන්නා මෙයා. අපේ මහත්තයා. ආ ආ. ඔව් කන්න කඩෝලින් එහෙම ගන්නේලා කෑම හමුදා කට්ටියට එහෙම දුන්නා. පොලිසිය කට්ටියට. මෙතන මඩමනේ හිටි ගෙදරින් ඉඳලා එක්ක ගියේ. ආහ්. ස්වාම් පුරුෂය මොකක්ද ඇවිල්ලා කිව්වේද? කිව්වේද මේ මෙහෙම මනම් පෙරි දෙවිලි තියලායි කිව්වා. ඔව්. කරාබු දෙක ගෙනල්ලා. කරාබු දෙක ගෙනල්ලා. ගෙදර ගෙනේ නෑ කරාබු දෙක. එතෙන්දි දැන් ඒ කෙල්ල බොම අර වල දාලා තියෙද්දි කතා කරන්න හැකිලු අහලා නැහැ වල කපල වලේ තියලා මනම් පෙරි කතා කරනවා ඒ කතා කරනවා මේ යන්නේ නැහැ නෑ කතා කරනවා කතා කරන ගමන් කිව්වලු මේ මාමේ මේ අම්මට මගේ කරාබු දෙක ගෙන් දෙන්න කියලා පල්නලා දුන්නලු කරාබු දෙක ඔව් ඒකට ආත්ම ශක්තිය තිබුණා ඊතරම් නේ ඔව් ඒගන මෙයි මේ අපේ කෙනා මාත්‍යා මේ කියලා තියෙනවා මේ මට බැරිය මේ ගන්න මම පොලිසියෙන් අහලා එන්නම් කියලා හමුදා කට්ටිය හ්ම් ඒගොල්ලෝ ඇහුවම කළු ආ ඔයා ගෙදර දාන්න ඕන ගිහින් දෙනවා කිව්වලු ඔව් ඔව් ඒ විතරේ තමයි ගෙන තිබුණේ කරාබු දෙක ආ ප්‍රේමවති මනම් පිරිට ඒ වෙනකටත් පණ තිබුණා නේ පණ තිබුණා එතකොට වෙන මොනවද කිව්වේ මහත්මයා මොනවා කිව්වද දන්නේ නැහැ ඉතින් ඔය ටික ඇවිල්ලා ගෙදර කිව්වා ගෙදර කිව්වා ඔව් මේ මේ ඇස් දෙකට දැක්කද වෙඩි තියෙනවා දැක්කලා තියෙනවා කවුරු පාරේ කට්ටිය පාරේ ඉඳගෙන ස්ටෑන්ඩ් එකේ නම් බලන් ඉඳලා තියෙනවා මේ ඝාතනේ ඔව් මහත්යත් දැකලා තියෙනවද ඔව් එයි දකින්නේ නැති ඉතින් අපි ඉතින් අපි ගෙදර ආවට අපි ඇහුවට කියන්නේ නැහැ වැඩි විස්තර අපි බය වෙනවට ඒ කාලේ භීෂණ කාලේ 71 කැරල්ල ජනතා විමුක්ති පෙරමුණේ කැරල්ල කියලා තමයි අපි දන්නේ දන්නේ ඔව් ඉතින් මේ කතරගම ප්‍රදේශය මේ භීෂණ කතරගම කවුරුහක පොලිසියට හමුදා කට්ටියට එකව කතා කරන්න යන්නේ නැහැ මෙයා විතරයි ඊයේගොල්ලෝ හමුදා කට්ටියෙන් ගෙදරට ගිහලා වස්සල යන්නේ රැයට ළමයි તો අපේ ළමයි පොඩිනේ එතකොට ඉතින් ලොකු නැහනේ ඒ වෙනකොට ඇලඩින් සිල්වා ඔබේ ස්වාම් පුරුෂයාට වයස කීයක් විතරද අවුරුදු 60ක් විතර වෙනවා අවුරුදු 60ක් විතර වෙනවා 55ක් 60ක් විතර වෙනවා මේ වෙඩි සද්දේ ඇහුණාද මේ එච්චර දුරකින් නෙමෙයි මේ ඔබේ නිවස පිටලා තියෙන්නේ මෙහාට ඇහුණා මේ ගෙදරේ අපි හිටියේ ඉතින් ඒ ටික තමයි කිව්වේ ඉතින් අම්මාට ගිහින් දෙන්නේ කිව්වා ඒක කරාපු දෙක මේවා කියලා ඉතින් අම්මලා යනකොටම ආ ඒ පිටා පොලිසිය හිටියලු ඒ පාර මෙයයි ගියේ නැතුව මෙහෙම කොල්ල කඩ ගේට්ටු කාට විසි කරාලු කරාපු දෙක පොලිසිය ඉන්නෝනේ ගෙදර ළඟ ඒගොල්ලෝගේ අම්මා දුවගෙන ආවද කරාපු දෙක ගන්න දුවගෙන එනකොට දාලා තියෙනවනේ කරාපු දෙක දුන්නයි දුව කියලා මෙහෙම විසි කරලා තියෙනවා කඩුල ගාවදී මොකද කියලා තියන්නේ අම්මා අම්මා කිව්වා අම්මට කතා කරන්න මෙයා ඉඳලා නැහනේ ඉන්න බෑනේ පොලිසිය ඉන්නෝනේ පිටා අම්මා ඉතින් අඳාගෙන ඉස්සරහට ආවයි කිව්වා මේ සිදුවීමේදී අධිකරණයට යනවනේ ගියා මහත්තයා කට උතර දුන්නද ඕ මොකද කිව්වේ හම් ගාලේ දුන්නේ ඒක දිගටම දවස් 7ක් ගත්තා කට උතර කට උතර ඕ මොනෝ කිව්වද නැහැ ඉතින් අපි මෙහෙනේ හිටියේ මේ දවස් 7ක් හිටියා මම ඒ ගන්න පොලිසියට ගිහිල්ලා කිව්වා ආවෙ නැතේ මේ මොකදයි මේ ළමයි කියන කෑ ගහනවා අයින් තාත්තා නැතේ කියලා මෙහෙමයි කියලා ඒ ගමන කිව්වා නැහැ තා දවසක් දෙකකින් එනවා නඩුව අවසාර තීන්දුවේ දෙන්නේ කියලා මේ කතාව ආරම්භ කරන්න ඉස්සෙල්ලා මම මේ පින්තූරය ඔබට පෙන්වන්නම් ඉතින් ප්‍රේමවති මනම්පේරි ගැන හොඳටම දන්න නන්දාවති මහත්මයා අපිත් එක්ක ඉන්නවා අපි දෙන්නා මේකට ඉස්කෝලේ ගියා එයා මට වැඩිමල් එයා ඉතින් අපි පන්ති ගියා තිස්සම හරාමේ එයා ඉතින් මේ කතා කරලා අපි එහෙනම් යන් ෆොටෝ එකක් ගන්න කිව්වා ගෙද දන්නේ නැහැ ෆොටෝ එකක් ගත්තා. මේ අවුරුදු කීයක් විතරද? මට හිතෙන්නේ හිතන විදිහට නම් මේ 1970 ගත්ත පින්තූරයක්ද මේ? ඔව්. 70. මේ යන්න වර්ෂයකට පෙර ගත්ත පින්තූරයක් මේ. ඔව්. දැන් අවුරුදු කුමාරි වෙන්න ඉස්සෙල්ලා ගත්ත පින්තූරයක්. අවුරුදු කුමාරි වෙන්න ඉස්සෙල්ලින් ගත්ත පින්තූරයක්. හතරගම. ඔව්. රූප සුන්දරිය තෝරන තරඟේ තිබුණා. ඔව්. තිබුණේ ගුණසිරි හෝටලේ ඉදිරි පිටද? ගුණසිරි හෝටලේ ඒ කිට්ටුව තමයි තිබුණේ. කවුද මේ රූපසුන්දරි තෝරන තරඟේ ප්‍රථම ස්ථානේ දිනාගන්නේ? මම තමයි දිනාගත්තේ. ආ. ඔව්. එතන මනම්පේරි. මනම්පේරි නැසුණාට පස්සේ එයා මේ තමයි එකට තේරුණා කියලා කිව්වේ. දෙවෙනි වෙලාව. ඔව්. මනම්පේරි දෙවෙනියද ඒ වෙලාව? දෙවෙනිය ඔව්. මනම්පේරි දෙවෙනිය නැති වුණානේ. ඔව්. ඊට පස්සේ තමයි කිව්වේ. ඔව් කිව්වේ. එයා නැති වුණේ හින්දා. මේ තරඟේ මතකද ඔබට? ඔව් තරඟේ මතකයි. පොඩ්ඩක් කියන්නකෝ අපිට. ඉතින් මේ
මනම් පිරි මට ඇවිල්ලා කතා කරා. අපේ තාත්තා මට යන්න එපා කිව්වා. මනම් පිරි බලෙන් වගේ මම එක්කන් ගියේ. ඔව්. මේ කතරගමට. ඔව්. එක්කන් ගියේ. ඉතින් ඊට පස්සේ ඉතින් මේ අපි හිටියා 17ක්ද කොහෙද කට්ටිය. 17ක් හිටියේ මගේ යාළුවෝ තින් තව ඉස්කෝලේ ගිහම මේ කට්ටිය කවුරුත් හිටියා. ඉතින් මේ පළවෙනි වටේම මම තේරුණා ඉතින්. පළවෙනි වටේම. ඔව්. මනම් පෙරේ ඊට පස්සේ. ඔව් මනම් පෙරේ තමයි දෙකට තේරුණා. දෙකට තේරුණා. මොනාද ඒ දවස්වල හම්බුණ තෑගි? තෑගි ඉතින් අපර සාරි හම්බුණා. තව මේ වීදුරු සෙට් වගේ තව සුළු සුළු තෑගි හම්බුණා. එතකොට වයස කීයක් විතරද ඔබතුමීට? මට වයස අවුරුදු 20ක් විතර වගේ ඇති. මනම් පෙරේට වයස කීයක් විතරද එතකොට? මනම් පෙරේට 24ක් විතර වගේ හිතනවා. 24ක් විතර. මේ තරංගය පැවැත්වෙන්නේ කියන්නේ 1970 තමයි මේ ඔව් මම බඳන්නේ බක්මහ කුමාරියද තෝරන්නේ අවුරුදු කුමාරිය අවුරුදු කුමාරිය ඔව් කොහොම කෙනෙක්ද මේ මනම්පේරි කියන්නේ මනම්පේරි ගොඩාක් හොඳ හොඳ ගතිගුණ තියෙන කෙනෙක් එයා නිකන් අපහතකේ කෙව එක එක නේ ඒ බොරු කතාව බොරු කතාව ඔව් එයා නෑ එහෙම ගාම ඔය මම මෙයාත් එක යාළුවා හිටියත් එයා මේ එහෙම යාළුවා හිටියේ නෑ කවුරක් එක්ක කවුරුත් ඔව් කවුරක් එහෙම යාළුවා කියලා හිටියේ මාත් එක්ක හැමදේම කියනවා දැන් අර පොලිස් ස්ථානයේ මම ගොඩක් හොඳයි කිව්වෙත් මට එයාම තමයි. ඔව්. දැන් අර පොලිස් ස්ථානයේ කියන්නේ කතරගම පොලිසියේ ඔවයිසි මහත්තයා ස්ථානාධිපතිතුමා උඩවත්ත මහත්තයා සම්බන්ධතාවයක් ඇති කරගන්න පොඩි උත්සාහයක් දරුවා කියලා කියනවා මනම්පේරිත් එක්ක. මේ කතාව ඇත්තක් තියෙනවද? ඒක නම් මේ ඉතින් මම මන්න හිතෙනවා ඒක බොරු කතාවක් කියලා. හ්ම් හ්ම්. එහෙම නැහැ ඉතින් දකින්න කතා කරන්නේ නැති. එහෙම නම් සම්බන්ධයක් තිබ්බේ නැහැ. ඒ නැත්නම් එයා කියනෝනේ මට. එහෙම කිව්වේ නැහැ. ඉතින් මනම්පේරිගේ ආදරේ දිනා ගන්න කවුරුත් උත්සාහ දරුවේ නැද්ද මේ කතරගම? නෑ එහෙම මේ නම් ආරංචියක් නෑ තිබුණා. දැන් මනම්පේරි ඝාතනය ගැන ඔබ දන්නවද? ඔව් දන්නවා. මොකද උනේ මනම්පේරි? මම ඒකට මේ අපේ කඩයක් තිබුණා කතරගම. ඔව්. ඉතින් අපි කඩේ හිටියේ. ඔව්. පස්සේදී මේ මනම්පේරි මෙහෙම පන්ති කරලායි කියලා ඒක නම් මම පන්ති කරලායි කියලා දන්නේ මහිලා පන්ති සමිතියක් තියෙනවා කියලා මට කතා කරා. මම මේ මට කතා කරා මම ඉතින් තාත්තට කිව්වා තාත්තේ මහිලා සමිතියක් තියෙනවා මනම්පිරි මට කතා කරනවා. මාත් යන්න දැන් අනේ ලොකු දුවේ මේ ගෙදර තියෙන සමිතිය ඇති අන මනම්පිරි දුවට කිව්වා දුවේ මේ මගේ ලොකු දුවට මේ ගෙදර තියෙන මේ හොඳේ දුව තරහ වෙන්න එපා හැමදාම එන්නේ. ඒවට නම් පිටක් කරන්න නැහැ මං ඇඬුවා යන්න ඕනේ කියලා. ඒ මේ සමිතියක් තමයි තිබිලා තියෙන්නේ. සමිතියක් තිබේ ඉතින් ඊට පස්සේ මෙයා ඒවට ඉදිරිපත් වෙලා වෙන්නේ නැති ඒක හරියට දන්නේ නැහැ. මනම්පේරි අවසාන කාල සීමාවේදී වයස අවුරුදු 24ක් වෙනකොට දහම් පාසලේ උගන්වනවා. ඔව් උගන්වනවා. ඇයි වෘත්තියක් කරන්නේ නැද්ද? එයාට කරන්න වෙලාවක් උනේ නැහැ. මොකක්ද හේතුව? ඒක ඉතින් පවුලේ ගොඩක් කට්ටිය හිටිය ඉතින් එයාට රස්සාවක් කරන්න ඕනේ නැහැ ඉගෙන ගන්න ඒ උනාට එයාට. ඒ මේ මේකට තමයි සම්බන්ධ වෙලා තියෙනවා කියලා කවුරු චීරු මන්න හිතා ගන්නත් බෑ ඉතින්. ජනතා විමුක්ති පෙරමුණට. ඔව්. මේ ඝාතනේ වුණාට පස්සේ ඔබ ගිහිල්ලා බැලුවද මනම්පේරිය? මට මේ ඉතින් මනම්පේරිය එතන දැන් ස්ටෑන්ඩ් එක තියෙනවනේ පිටේ. එතන ඉස්සරහා තියෙන විස්තරය එතන පොලිසිය තිබුණා. එතන ඉඳලා මනම්පේරි ඔහොම අරගෙන ඇවිල්ලා තියෙනවා අපි තාත්තා දැක්කේ අපිට මට තාත්තා යන්න දුන්නේ ඔබ ගත්තේ. මේ වකල්ලා කවුරු ගියාල් නම්මයි ගියා. මට මේ යන්න දුන්නේ නැහැ කොහිවකත් එක්කන් ගියේ නැහැ මං ගෙදරමයි හිටියේ. කඩේ හිටියේ. ඉතින් මේ පස්සේදී මේ අපේ තාත්තා දුවේ එළියට බහින්නවත් එපයි කියලා මේ කිව්වා. ඉතින් මම එළියට බැස්සේ නැහැ මං ඉතින් අඬ අඬ හිටියා හරි දුකේ මනම්පේරි ගැන. ඉතින් මේ පස්සේදී මේ මනම්පේරි පොලිසිය ඉඳලා එක්කගෙන ඇවිල්ලා ඊට පස්සේ වස්තර ඇඟේ තිබිලා නැහැ. එක්කගෙන ඇවිල්ලා අපේ කඩේ එතන ඉස්සරහා ඒ පැත්තෙන් තමයි වෙඩි තිබ්බේ. ගුණසිරි කඩේ ඒ තමයි අයියා කෙනෙක් වලක්කාරලා වලට දැම්මා මම මැරුන්නේ නැහැයි කියලා කිව්වා. මරුන්නේ නැහැ කියලා මට වෙඩි තියන්නේ කියලා කිව්වා. එයාට ඉස්සෙල්ල එයා නාත වෙලා ඔක්කොම වෙලා තියෙනවා. අපයෝජනයට ලක් කරනවා. ඔව්. ඉතින් එයාට ගෙදර යන්නේ කිව්වා. මට ගෙදර ගිහලා වැඩක් නැහැ කිව්වා. උඹලා ගැති මට මැරෙන්න ඕන කියලා තියෙනවා. අනෙක් කට්ටිය හැබැයි ගෙදර ගියා. මේ එකතකින් ඔය එතන පුතේ යාළුවන්ගේ නම් කිව්වා ගොඩාක්. හැබැයි මගේ නම නම් කිව්වේ නැහැ කියලා නේ. අනෙක් කට්ටිය යාළුවන්ගේ නම් කිව්වා. ඉතින් ගිහපු කට්ටිය වෙන්නේ නැති. ඊට පස්සේ ආයේ මාස 3කට පස්සේ ආයෙ ගොඩ ගත්තා. ඔව්. මාස 3ක් විතර ඇති. ගොඩ ගත්තා. ඒකට නම් මම මේ තාත්තා රතුරාට දුවලා ගිහිල්ලා බැලුවා.
බැලුවක ළඟට යන්න බෑ ඉතින් ගහයිනේ යන්න බෑ ගොඩක් කටි ගහේ මං කොහොම හරි ගියා එතකොට මේ එයාගේ නිකන් අර ඇඟේ නිකන් අර දැල්ලගේ වගේ ඇඟේ පුතු ගිහිල්ල වගේ එහෙම තමයි තිබුණේ මට ඉතින් බලන් ඉන්නත් බෑ දුක වැඩි කරනවා මං ආපහු ඉව තාත කෑ ගහවි කියලා ඊට පස්සේ පුතේ මේ පරීක්ෂණ කළා ඒ ටික දැම්මද දැම්මක වලට ඊට පස්සේ මුත ශරීරේ නැවත එම ස්ථානයේමද වලලන්නේ ඔව් එතනම තමයි වල දැම්මේ එතනම ඔව් ඒ ටික මම බැලුවේ තාත්තගේ එතන තමයි දැම්මේ කියලා දැන් එම ස්ථානයේ පිහිටලා තියෙන තරුණ බෞද්ධ සංගමයේ ඔව් ආන්න දැන් විශ්‍රාම ශාලාව ඔව් කතරගම පුදබිමට ඉදිරිපිට තමයි මේ සියල්ලක සිද්ධ වෙලා තියෙන්නේ නන්දාවති මහත්මියගේ ස්වාම් පුරුෂයා මොකද්ද ඔබතුමාගේ නම සම්පූර්ණ නම හේපාල ජාතුන්ගේ සිරිවර්ධන සිරිවර්ධන මහත්මයා සිරිවර්ධන මහත්මයාට මොකද්ද මතකයේ තියෙන මේ ප්‍රේමවතී මනම් පෙරගෙන මට ලොකු මතකයක් තියෙනවා සම්පූර්ණ මතකයක් තියෙනවා දැන් මේ සිදුවීම ඔබ දකින්න ඇති නෑ සිදුවීම දැක්කේ නෑ නමුත් සිදුවීම වෙලා ඔය මල සිරුර නැවතු ගොඩ ගන්නකොට මං ආවා මේ පරික්ෂණ කණ්ඩායමක් සම්බන්ධව ඔබතුමා එතකොට වැඩ කරන්නේ පොලිස් ස්ථානයේද තංගල්ලේ තංගල්ලේ පොලිසිය වැඩ කරන්නේ කොහොමද මේ පරික්ෂණ කටයුතු වෙන්නේ පරික්ෂණ කටයුතු දුන්න සාමාන්‍ය මයිස්ටර් නියෝගයක් අරගෙන වෛද්‍යවරු වෙනවා ඉතින් ඒක පරික්ෂණ කළා නමුත් මේ ඒ වෙලාවේ හැටියට මේ මේ බොඩි එක සම්පූර්ණ සුදු වෙලා තිබුණා කෑලි හැලෙන ගානට අඳුර ගන්න පුළුවන් ප්‍රේමවතී මනම් පේරිම මේ ඉන්නේ කියලා අඳුනා ගන්න පුළුවන්කම තිබුණාද තිබුණා තිබුණා මම දැකලා තියෙනවානේ මෙයා හරි මෙන් ඉස්සෙල්ලා ඔව් මම දැක්කා ඒ කියන්නේ ආදර සම්බන්ධයක් තිබුණා නන්දා මහත්මියත් එක්ක එතකොට දැකලා තියෙනවා ප්‍රේමවතී මනම් පේරි මහත්මියත් ඔව් මම උල්ලගේ දිහාට අවිල්ලා තියෙනවා මම දැකලා තියෙනවා මේ පරික්ෂණ කටයුතු වලින් මොනවාද නිගමනය වෙන්නේ කොහොමද වෙන්නේ පරීක්ෂණ කටයුතු වල නිගමනයකට ආවා වෙඩිතැවීමෙන් සාමාන්‍ය වෙඩි සලකුණු කීයක් විතර තිබුණාද ඇගේ සිරුරේ මතක නැහැ ටිකට නම් වෙඩි සලකුණු දෙකක් විතරයි ගන්න තිබුණා ආ දැන් හත් අට පාරක් වෙඩි තිබ්බා කියලා කියනවා නමුත් මට මතක නැහැ ටිකට ඔළුවේ තිබ්බ එක පිළි පාරක් ඒක තිබ්බ ඉස්සමල කඩාගෙන ගිහිල්ලා එකක් තිබුණා පපුව හරි හරියෙන් චුට්ටක් තිබුණා මට මතක මුත ශරීරයේ ගොඩ ගැනීමෙන් අනතුරුව මොකද වෙන්නේ අනතුරුව ඉතින් පරීක්ෂණය ඉතින් කළා ඒ උතුමින් වයිසාර පරීක්ෂණය කළා ඊට පස්සේ මිනිමෙරුමක් කියලා තීරණය කළා ඊට පස්සේ ඉතින් ආපහු බල දැම්මා මිනිමෙරුමක් කියලා තීරණය කරා තීරණය කළා මේ වෙඩි තැබූ අය අතනඟුට ගත්තද ගත්තා කී දෙනෙක් ගත්තද ගත්තා මගේ මතක හැටියට හමුදාවේ දෙන්නෙක් හමුදාවේ දෙන්නෙක් හමුදාව දෙන්නෙක් විතරයි අතනකට පත් වෙන්නේ නමුත් එතන 10 දෙනෙක් විතර ඉන්නවා ඉන්නවා අන දෙන පුද්ගලයා කවුද කැප්ටන් විජේසූරි කැප්ටන් කැප්ටන් නේ ලෙප්ටන් හරි විජේසූරි එයා නේද එයා අතනකට ගන්න නැද්ද එයා අතනකට ගත්තා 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 මේ සිදුවීමට අදාළ චෝදිතයන් බන්ධනාගාර ගත කරලා දැන් මෙන්නට ඔවුන් ජීවිතෙන් අතරත් නැතුව ඇති. නැතුව තව එක්කෙනෙක් ඉඳලා ගලප්පති කියලා පොදු කෙනෙක්. එයාත් මැරිලා. එයාත් මැරිලා. එයාත් මැරිලා. අප අපයි ඉතියා හිරේ දුක් විඳලා මැරෙනවායි කියලා ආරංචි තියෙනනේ. ඒ ලෙප්ටන් විජේසූරිය දුකයි මම කියන මොනවා මත කැටියට. ඔව් ඒ ලෙප්ටන් විජේසූරිය. ඒ ලේබල් යන ලේබල් ගෙන ඉන්නා ඉරක දෙරදි යාමලා. ඊළඟට ගලප්පති ප්‍රේමවතී මනම් පෙරේ ගෙදරට ගිහිල්ලා දත්ත තංගුඩ ගන්න. ඔව් ගෙදරට ගිහිල්ලා. මේ අතනඟුට ගැනීම කරන්නේ කවුද? උරත මහත්තයා. ඒ කියන්නේ එවකට කතරගම පොලිස් ස්ථානයේ ස්ථානාධිපතිවරයා උඩවත්ත මහත්මයා පොලිස් පරීක්ෂක උඩවත්ත මහත්මයා ගිහිලා තමයි මේ අතනඟුට ගැනීම සිදු කරන්නේ. සිදු කරන්නේ. එම අවස්ථාවේ තවත් කොස්තාපල් වෘද්ධ දෙනෙක් විතර ගිහිලා තියෙනවා කියලා ආරංචියක් තියෙනවා. ඔව්. යා සිරිපාල කියලා. කොස්තාපල් වෘද්ධ සිරිපාල කියලා. ඔව්. තව කෙනෙක් හිටියාද? මට ඒක නෑ. යාගෙන නම මතක නෑ.
ප්‍රේමවතී මනම්පේරි සමග තවත් කාන්තාවන් තරුණ වියේ පසුණු කාන්තාවන් පස් දෙනෙක් අත්අඩංගුවට ගන්නවා. ඒ අත්අඩංගුවට ගන්න අය අතරේ ඩේලි ස්වර්ණලතා කියලා කාන්තාවකුත් ඉන්නවා. ඉතින් ඇයත් එක්ක කතා කරන්න හිතුවා මේ කාරණාව පිළිබඳව මේ අත්අඩංගුවට ගැනීමෙන් පසු සහ මේ අත්අඩංගුවට ගැනීම පිළිබඳවත් හොඳින්ම දන්නේ ඇය. ඒ නිසා ඇයත් එක්ක අපි කතාබහ ආරම්භ කරන්න කියලා හිතුවා. දේලි ස්වර්ණලතා නම හරිනේ හරි හරි දැන් වයස කීයක් වෙනවද 1952 ජූලි 22 දැන්ට 68කට 68ක් විතර වෙනවා 68ක් ඔව් ඒ කාලේ වෙනකොට වයස කීයක්ද 19ක් වයස අරුත් 19ක් ඔව් ප්‍රේමවතී මනම්පේරි ඇයත් එක්ක මේ ප්‍රදේශයට කියන නම මොකද්ද දෙටගමුව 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 කොහෙද මේ ජනතා විමුක්ත පෙරමුණට අදාළ පන්ති පැවතුනේ පන්ති පැවතුනේ දෙටගමුවේ පැවතුනේ කන්දපාරේ කන්දපාරේ ඔව් එතකොට පන්සලක් තිබුණා ඒ පන්සලේ තමයි දහම් පාසල් එනවයි කියලා තමයි ඒ පන්ති කරෙත්න වැඩි හරි අපේ ගෙදර ගෙදර කියන්නේ අපේ එතකොට තිබුණේ තේ ගෙදර දැන් නැහැ මේ සුජාතයි කියලා ගෑල් ළමෙක් ඇවිල්ලා කැම්පස් එකේ ඉන්නේ එයා තමයි පන්ති කරේ ඒ සුජාතා කියලා. ඔව්. එයා පන්ති කරනවා කවුරු හරි එනකොට මේ නවත්වනවා. ඒ විදිහට තමයි පන්ති කරේ. පන්ති කරලා පන්ති වැඩි කාර්යයක් කරන්න උන්නේ. අපි එක්කන්ගේ හයිපාක් මේකේ. ඔව්. රැස්වීමට. ඔව්. අපි ගියා බලන්න. එතකොට හමුදාව පිළිලා හිටිය කිසි ප්‍රශ්නයක් නැහැ. විජේවීර කතා කරා. අපි ඒ වහගෙන ඉඳලා මේ ආවා. එතකොට මේ ගාමිණී බස් කියලා දන්නවනේ. ගාමිණී ගාමිණී බාසුන්නේ කියලා මැරිලා දැන් ගාමිණී බාසුන්නා ඔව් එයා තමයි ලොක්කන් හිට කතරගමට ආ කතරගම ඔව් ලොක්ක අයියාගේ පවුලයි එයා ඒ දෙන්න තිටියේ පවුල නම් දැන් ඉන්නේ කොහේ ඉන්නවද කියලා දන්නේ නැහැ ඒ ගාමිණී බාසුත් නැති වෙලා අපේ අයියා තමයි මට ඉතින් මේක මේ මෙහෙම මෙහෙම කියලා කිව්වේ මගේ අයියා අයියත් නැති වෙලා දැන් අයියා ජනතා විමුක්ති පෙරමුණට සම්බන්ධයි සම්බන්ධයි කියන්නේ උඩටම සම්බන්ධයි අයියා තමයි ඔබටත් කියන්නේ මේ මේ ජනතා විමුක්ති පෙරමුණට සම්බන්ධ වෙන්න කියලා සම්බන්ධ වෙන්න කියලා ප්‍රේමවතී මනම්පේරිට ආරාධනා කරන්නේ අයියාද නෑ නෑ ඒගොල්ලෝ ඇත්ත වශයෙන්ම මම දන්න හැටියට ඒගොල්ලෝ දැනුමක් ඇතුව නෙමෙයි යා මූම දුක්ඛිත කාලයක් ඉදිරියට ගත කරේ
ඉතින් එයා මන් දැනුවත් නැනම් එයා අපේ පන්තිවලට එහෙම මේ සහභාගී වුණේ නැහැ දාම්පාසලේ උගන්වන්න ආවා. එච්චරයි මම දන්නේ ඒගොල්ලන්ගේ. ඔව්. පන්තිවල සහභාගී වුණේ අපිත් එක්ක නම් පන්තිවලට නම් ආවේ නැහැ. දාම්පාසලට ආවා. ඒකයි. පන්තිවලට ආවේ නැහැ. නමුත් ඇතම් එයා තමයි ඉස්සෙල්ලාම අල්ලගත්තන් පස්සේ අපේ නම් ටික ඔක්කොම දීලා තින්නේ එයා තමයි. යාළුවෝනේ. කවදද අල්ලගන්නේ ආව? එදා තමයි. ඒකනේ හරියටම හතර හරියට අල්ලගත් 16 වෙනිදා. අත්තනම් උඩ ගත්තේ කවුද දැන් ඔබම? හමුදාවෙන්. හමුදාවෙන්. ඔව්. දැන් උඩවත්ත මහත්තයයි එතකොට ඕපාත මහත්මයා සැරේ නෝපාත එවගේ පිරිසක් ඒගොල්ලෝ පොලිසිය හිටියේ. අපි යනකොට හමුදාවෙන් ගත්තා. දැන් මනම් පේරීව අත්තනම් උඩ ගන්නෙ පොලිසියෙන් කියලා කතාවක් තියෙනවනේ. ඒක නම් මන් දන්නේ හරියට එයා අපි යනකොට එයා ගෙනෙල්ලා පොලිසියට ඉස්සෙල්ලම. මූණට මූණ දැක්කද? දැක්ක අපිත් එක්ක ඉලි වෙනකන් හිටියනේ. එළි වෙනකන් හිටියේ අපිත් එක්ක. ඔය කියන්නේ දැන් පොලිස් ස්ථානයේද හිටියේ? ඔව්. ඒ කාලේ පොලිස් ස්ථානයේ පිහිටලා තිබුණේ කොතනද? ඔය මේ ළංගම විශ්‍රාමශාලාව. අර මේගොල්ලෝ හැදුවයි කියන්නේ. ඔව්. ඒක තමයි. ඒක තමයි. ඔව්. YMB විශ්‍රාමශාලාව අසල තිබිලා තියෙන පොලිසිය. ඔව්. ඊට පස්සේ හවස 4ට ඔබ වත්තන ගොඩ. අපි රාත්‍රී 4කුත් ගාන්ට ගියා. 4ද 4ට කී දෙනෙක් අතන කොට ගන්නවද? අපේ ගෙදරින් මාව ගත්තා. ඔව්. තව අපේ ගෙදර සුමන කියලා කෙනෙක් හිටියා. එයාව අල්ලගෙන දණ්ඩ හදලා එයා කෑය ගහලා මම දන්නේ මම මේ හිටියේ කෙනෙක් නෙමෙයි කියලා එයා බේරුණා. ඊට පස්සේ මේ අපේ අම්මයි තාත්තයි ඉතින් අඬලා කෑ ගහනකොට බිම් පෙල්ලෙනකොට කිව්වා අපි දාන දෙන්න කතරගම එනවා හැම වර්තෙම මේ ඔහෙගේ දුව වරදක් කළ නැත්තම් එවනවයි කිව්වා. කියලා ඒ ලොක්කො කිව්වේ අර අනික් කට්ටිය නම් මිනිමරුව වගේ මේ ඒ වෙලාවේ අවස්ථාවෙට ඇඳුම් ඇඳගෙන යමල්ලා කී කී අත්තුස්සන්න කියලා අපිට මේ වාක්සියෙන් එහෙම මේවා ට්‍රයිපල් අරෝමේ දාගෙන තමයි අපි ජිප් එකට ගෙනාවේ මොන තරම් ඔව් ඒ වගේ බයක් තිබුණා බය නැතුව ප්‍රේමවතී මනම්පේරි නමේට මේ අතලොකට අරගෙන ඔව් ප්‍රේමවතී මනම්පේරි කොහටද අරගෙන යන්නේ අරන් මේ තිස්සමහාරාමේ තමයි යා මෙන්නයි කියන්නේ පොලිසිය මේ යාගෙන හොයනකොට තිස්සමහාරාම පැත්තේ උන කොහෙද ඉඳන් තැන පාරට මැනලා තියෙන ජිප් එක නවත්තපු තැනයි ගිය තැනයි මැනලයි කියලා තමයි අපිට ආරංචි මැනලා කියන්නේ කියන්නේ දුර ප්‍රමාණය හරි ඒ ගිය තැනක තිස්සමහාරාමේ දැන් ඔබට කිව්වේ නැද්ද මනම් පෙරි මම තිස්සමහාරාමේ හිටිය කියලා නෑ නෑ එහෙම මුකුත් කිව්වේ නෑ අපි ඒ තැති ගැනීමත් එක්ක ඇහුවේ නෑ කිව්වේම නැද්ද මේ මට කරදර කරා පොලිසිය අය මේකයි කරදර කරා කියලා නෑ කිව්වේ නෑ මුකුත් කිව්වේ නෑ එයා අපිට කොහොමද කිව්වා ඕගොල්ලෝ නම් ගෙදරේ කිව්වා මම නම් ගෙදර යන්නේ නෑ කියලා කිව්වා එහෙම කිව්වා කෙලිම කිව්වා ඔව් එහෙමම කිව්වා අපිට රෑ මං එයාගේ උකුලේ හිටියේ මං එතනින්ම පොඩියට මගේ වයස වුණාට මං පොඩියට වෙනවා මාව උකුලෙන් තියාගෙන ඕගොල්ලෝ නම් හෙට උදේ යනවා මං යන්නේ නැහැ ගෙදර එහෙම කියලා එයා කිව්වා මේ සත්‍ය සිද්ධි ඒවා අපි කොහොම හරි මං මට එයාගේ ඔඩොකේ නිින්දක් ගියා ටිකක් වෙලා ඉතින් බය නැහැනේ මේ අපි කීපයක් ඉන්නවනේ නිින්ද ගියා ඊට පස්සේ අපි ඉතින් කතා කර කර හිටියා මේ ඒ උඩවත් මහත නිදි කිර කර අපි දිහා බලනවා ඕම ඕම් කර කර හිටියා හම්දාවේ කට්ටිය ඈතින් ඉඳන් ගෝ මේ කළු ගලේ ඔළුව ගහන්න බෑ නේද කී කියුවා මේවා කී අපිට වැඩි වැටහිමකුත් නෑ හම්දාවේ කවුද හිටපො මහත්තුරු මහත්තුරු කියලා අඳුරන්නේ නෑ ඒ මහත්තුරු නම් එතන කවුරුත් නෑ අර ඒවලට ඇඳුම් ඇඳගත්ත කට්ටිය ඉන්නවනේ ඒගොල්ලෝ තමයි ඒ සද්ද කර කර මේ කී කිය හිටියා ඊට පස්සේ එළුව කුකුල්ලෝ ගෙනලා මැරුවා හාමුදුරුවෝ සිද්ධිය කවුරු කියන්නේ නෑනේ නෑ දන්නේ නෑ ඉතින් ආමුදුරුව අපිත් එක්ක මරන් ඇවිල්ලා පන්සලේදී ගන්නකොට සිවුරු දෙහි ගහට දාලා අපි බලාගෙන ගෙනෙල්ලා ආමුදුරන්ට ගැහුව ඇති වෙනකන් අපි ඉදිරියේ හිටියෝ වගේ ආමුදුරුව මොකද්ද ආමුදුරුවන්ගේ නම ආමුදුරුවන්ගේ නම මට දැන් හරියට මතක නැහැ කොයි පන්සලේද නුවර ඔව් ඒ එතන කන්දපාරේ විසරා පන්සල ඒ කියන්නේ මේ ප්‍රේමවතී මනම්පේරි දහම් පාසල් කරපු ඔව් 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 දහම් පාසල ඉගෙනපු පන්සල ඔව් ඔව් පන්සලේ ස්වාමීන් වහන්සේ ඔව් එයා මේ නිකන් කෙනෙක් නෙමෙයි මේ කියන්නේ විශ්වවිද්‍යාල ඔව් ඔව් හොඳ එක්කෙනෙක් එයා ඉගෙන ලැබුව ස්වාමීන් වහන්සේ නම ඔව් අපි පෙරහැරකින් තමයි එයාව මේ උපසම්පදා වෙලාවත් අරන් ආවේ ඉතින් අපේ ඉදිරි මරණයේ එළි වෙනකම් තිබුණා හාමුදුරුවෝ ඒ වෙලෙම ඝාතනය කරාද නෑ කිට්ටු මිනිස්සු ගහනකොට ජීවත් වෙන්නේ නැහනේ එයා අත් දෙක බැඳලා පිටිපස්සට හාමුදුරුවෝ ඔව් හාමුදුරුවෝ ස්වාමීන් වහන්සේගේ අත් දෙක පිටිපස්සට බැඳලා අර වගේ වැටිලා මේ එයා ඉන්න මෙහෙම කරගෙන ඊට පස්සේ උදේ කෙලින් කරලා මෙරලයි කියලා අරගෙන ගියා ඉස්සෙල්ලම එයා තමයි අරන් ගියේ එතකොට අපිට කවුද දන ආරක්ෂාවට හිටියේ උඩවත්ත කියලා උඩවත්ත උඩවත්ත ඒ කියන්නේ පොලිස් පරීක්ෂක උඩවත්ත මහත්මයා ඔව් මහත්මයා හිටියේ එයාත් බැනුම් ඇහුවා
මෙච්චර මෙහෙම කට්ටියක් ඉන්නේ නැද්දි මේ මේගොල්ලෝ මේවා කරාද කියලා ඒ වගේ ඊට පස්සේ එයා එළි වෙනකන් හිටිය ඊට පස්සේ හමුදාවෙන් ආවා ඇවිල්ලා අපිව මරන්න අපිව එක දික්කටට තිබ්බා යනකොට යාමට සැලියුට් දමදම ගියා කොණ්ඩේ ලේන්ස්වින් මෙහෙම ගැට ගහලා ලේන්ස්වින් කොණ්ඩේ මෙහෙම බැඳ බැඳ සැලියුට් කර කර එළියට ගියා ඒ කීයට විතරද ඒ උදේ කොහොමත් 7-8 පහ වෙලා වගේ වෙන්න ඇති ගාතරනේ උදේ 10ට විතර දහයට හරි ඉතින් එළියට අරගෙන මේ 7-8ට වගේ තමයි එළියට ගත්තේ මේ මනම්පේරිව ඇතර මිනිසු කියනවා දැන් කතාවට කියන මනම්පේරි ඇඟේ නිර්වස්ත්‍ර කරලා ඒක අපි දැක්කේ නැහැ අපිට මේ ඇතුලෙන් හොඳට එක්කන් ගියා දැන් එළි වෙනකන් ඔබ ඔබ ළඟ හිටියයි කියලා කිව්වනේ ඒ ඒ හරි එළි වෙලානේ අපෙන් එක්කන් ගියේ එළි වෙනකන් අපිත් එක්ක හිටියා අයියෝ අපේ යෝජනාවට ලක් කරා කියලා කියන සමහර ඒක මෙහෙම කියනවා තිස්සමහාරාමේ මෙහි කොහෙද එක්කන් ගිල්ල රිටේකට එන්නේ මෙහෙම කියලා තමයි කියන්නේ අපි ඉන්න තැන මුකුත් ප්‍රශ්නයක් නැහැ අපිට වෙඩි සද්ද ඇහුණා ඇහිලා මේ ඒකට අපි හිතුවා දැන් ඉතින් මෙයා මැරුවා දැයි ගාවට අපි තමයි අරයි යන්නේ කියලා අපි ඉතින් එකිනාට එකිනා බිත්තිවල මේ රූර හැලි හැලි මේ අඬ හිටියා කෑ ගහන්න බයයි ඒ වගේ හිටියා වෙඩි සද්ද ඇහුණා කාකුයි ගිලෙනවා වෙඩි සද්ද කීපයක් යන අටක් කියලා නම් මේ එක එකන කිනු අටක් විතර තියලයි කියලා අටක් කියලා දන්නේ අපි හිටියේ කැලේ හැටියට මේ කාකු ගිලෙනෝ අරෝමියෝ වෙඩි සද්ද ඇහුණා එතකොට මිතින් එකේ සමහර හොඳ කට්ටිය අඬනටත් ආවා හමුදාවේ ඒ කියන්නේ ස්ථිර කට්ටිය වෙන්න ඇති පිරිමි ළමයි එක අඬනට ආවා මේ මෙමෙ යාළුව ඉවරයි කිය කී එහෙම ටී කියත් ආවා ඉතින් අපි දැනගත්තා මොකක් හරි කරලා තමයි මේ එයා විතර නිකන් ගියා අපේ එහෙම කරලා වෙන්නේ නැති අපිත් ඒකට ගොදුරු වෙනවා කියන එක හිතේ මේකෙන් තමයි අපිත් හිතියේ ඉතින් මේ යාලෙන් වයිට් මාත්තේ කියලා එකෙක් ආවා එයා තමයි අපිව බේරගත්තේ අන්න ඒ මාත්තයා දැන් ජීවිතුන් අතර ඉන්නවත් දන්නේ නැහැ එයා ආවිල්ලා අපේ ඉදිරියේදී මේ ඉංග්‍රීසියෙන් කිව්වා මොනවද වගේ ඇත්ත වශයෙන්ම අපි මරන්න කියලා හිතියක් දන්නේ නැහැ එයා මොනවද කිව්වට පස්සේ තමයි අපිට ඇවිල්ලා කිව්වා ඉන්දියා අඬන්න දෙපා කියලා එයා ගියාට පස්සේ තමයි අපි මේ ඊට පස්සේ අපිට කිව්වා මේ දැන් ගෙදර යන්න මේ යන්න කැමතිද කියලා. ඉතින් අපි ගෙදර යන්න ඉපැ. ඊට පස්සේ එක එක්කෙනා එළියට එල්ලා අත් උස්සගෙනම යන්න කිව්වා. එතකොට අපි එනකොට අපිට පාරණම් කවුරුත් පේන්නේ නැහැ. ප්‍රේමවතී මනම්පිරේට අත් උණු ඉරනම ඔබටත් අත් වෙන්න තිබුණා. තිබුණා පෙර මොකක් හරි මේ ඌරේ වාසනාවකට ඇත්ත වශයෙන්ම මේ එහෙම ප්‍රශ්නයකට මුහුණ දෙන්නේ නැතුව බේරුණා. එහෙනම් ඔබතුමියට බොහොම ස්තුතියි මේ කතාව අපිට කිව්වට. ඔබතුමා සහ මේ ප්‍රදේශවාසීන් කියන විදිහට තවමත් මනම්පීරිගේ සිරුර මාතර බත්කඩේ ඉස්සරහා. ඒ කියන්නේ ගුණසිරි එවකට ගුණසිරි හෝටලේ ඉස්සරහා දැනට තියෙන්නේ තරුණ බෞද්ධ සංගම් විශ්‍රාම ශාලාව. ඉන් ඉදිරිපිට තමයි භූමිදාන කටයුතු කරන්නේ. ප්‍රේමවතී මනම්පීරි ওই විදිහට ඝාතනය වෙනවා. ඝාතනය සිදු වුණාට පස්සේ 1972 වර්ෂයේ තමයි ඉදිවෙන්නේ YMBA ජාතික තරුණ බෞද්ධ සංගම් ශාලාව විශ්‍රාමික ශාලාව දැනට විශ්‍රාම ශාලාව කලින් නිකම් සාමාන්‍යයෙන් උඩමයක් වශයෙන් තමයි තිබුණේ ඒ ඉදිකිරීම කටයුතු කරන්නේ ඔබතුමාගේ මූලිකත්වයෙන් ඔව් මොකද්ද ඔබතුමාගේ නම මං සිරිසේන සිරිසේන මහත්මයා සිරිසේන මහත්මයාට මතකද 1972 වර්ෂයේ सामान्य मतकाई मे बिल्डिंग में शटौट करने को मतलब हिटी तो बिल्डिंग में शटौट करने को अनुगहन को अल्टिम माम के लिए हिटिया मैं उसे मैं वह चीन मैं अनुगहन को मिनी वाल बस कोई हर दिखे मैंने मैं हर चीन अभी मैं क्या क्या हाट करता बिल्डिंग बस अत्यार मैंने श्रामशाला पोडक එතන මේ ඇලඩින් මාමා කිව්වද මෙතන තමයි ප්‍රේමවතී මනම්පේරි ඝාතනය කරේ කියලා. ඝාතනය කර ගෙනල්ලා ගාමේ ඔතන කියලා තමයි. ඒ ඇලඩින් මාමා තමයි කිව්වේ. ඊට පස්සේ ශාලාව පොඩ්ඩක් එහාට ගත්තා මේ අපි තියෙන මංවත් කමට අපි මත්වර්මක් පොඩ විනිවලක් පරිසරේ හැරි කිව්වට පස්සේ අපි ගන්න නැහනේ. අපි ඊට ටිකක් එහාට කරගෙන තමයි ඉස්සරහට ගියා. දැන් බිල්ඩින් එක ආයේ නැවත වතාවක් අලුත් වෙලා. ඊට පස්සේ කෑලි ටිකක් අම්මොල්ලා තියෙනවා. YMBA විශ්‍රාම ශාලාවේ අංක 5 දරන කාමරයක් තිබුණේ ඉදිරි පිටද? පයිකන සාමාන්‍ය මතක හැටියට ඔෆිස් එක හවල තියෙන්නේ ඔෆිස් එකේ විත්‍ය ඔෆිස් එක හවල තියෙන්නේ හරියට තමයි.